Apa swain nasi nama kene? Itu orang yang pushtu belta alu kita, nama yang awas usne keragangan, nama yang warna awal ini kotasa, kiti ini dikenai apa deh, hati, itu orang part resepi ini. Terawadi ini sempurna minasrama ini. Warna ya nu, rupa satu gunayak, alu ke satu gunayak noi. Alu ke sidde keranne, ini rupa cakuat tek ke sambande ati kerawan ini. Mereka sempurna minas adahas deka. Jadi mama arah hari mereka berdiri kian ini kenapa mati kian itu nih. Vidyatma kau gatot warna yanu, ekas frequency ak, electromagnetic tarange, ektara frequency ak tamai frequency gudat tamai, drusha alokewe, jadi gamma adi tiye, no, bener bener tarange dikat tiye. Itu orang ini kan apa head pain ni, warna prisma ak tuh ingan, orang warna alisa pain ni ok, mandana butuh mai, danna ti rani barang, anita tinggi sa wisata kare, iting ek tamai apit warna alisa itu bidya we hati itu, benda itu warna yang ne, benda itu warna yang ne, andure tiennya kota warna yang anu, warna yang lekak ne benda itu, tiennya hudu me elektron proton adi sebahagian tiga, ini mulai kasih dana dekat tama elektronnya, quarks proton atau me quarks, ekit quarks all up and down, ini pasti top and bottom, ini bagi tiennya quarks hayak leptons sama tienno, ini eva tama mulai kasih dana tiga, ini charge jek, ini bagi deval tama mulai kelaksan ini, namun warna yang ini ke dutiya kelaksan ya. Widya itu warna ya, ganda ya, sabda ya, rasa ya, ini okkoma dwitiya kai. Therawada budu dhamme hatiyata meva okkoma prathimika kai. Etoda den kenek tidalama me mahabhuta upadaya rupai kiyana ekata kiyanne ne ne. Upadaya rupat paramartha dharma. Mahabhuta mata thiyena parama asuru karana paramartha dharma. E nisa therawada hatiyata warna ya kiyana eka prathimika gunayak. Eka vastuwa satu gunayak misak aalokaya satu gunayak novi. Itin oy deka ekineka meyamena deka ke ekata vidyatmaya vidyawada thin hetu sadaka athuwa katha karana yatti namuth therawadi hatiida mehema wisara dan avasthana vidyawa kohikma me sambandha karagena nivei mama hari hari kohikma deval katha karanne hari hari eka pasakama la ekata e buwa prathmika gunaya tiena deya apita aalokaya nathi welawata nopeninne eka aalokaya facilitate karanne eka aalokaya tamai warnaya prakata karanne kiyala kiyanne aalokaya tamai warnaya prakata karanne den apa itu muko kelah he mana tang rasa dani nene kelah tamai dewata ini tang ganesu anda dani nene eva ge alo ke anu warna prakata karana dayak eka kohomade mukadde ge padana makian eka wisata ini nene alo ke etikali tamai rupa rupa saha cakku atra gatni sidwe terus terus hello hello terus terus nai I'm from Nepal. Mama Nepal le Ananda Handru. Ah, there are, yes, okay. Mage prashna dekak thiyena. Ekak pratri loke, ti loka kiyala, kama loka, rupa loka, arupa loka kiyala thiyena. Oh. Ekai eke rupa loke saha dasa sanyojane rupa raga arupa raga kiyala thiyena. Ewa paramartha dharmaya wasen ganna puluwanda nadda? Ekak eka devena prashne rupaye kiyuwata eka kuda anu kuda wasin api eka classify karagena dissect karagena giyot eka antimata wenne neutron proton electron subatomic particle ilawata antimedi wenne waves eka tarangaya vitarai etana tiyenne enisa rupaye kiyala apata निश्चित वासिंग ये रूप के लगान पुलवंद एक तारंग या वितरक एक कोमल एक डैग तेरे वास अन्ना इस वाना से बहुत पिंग प्रश्न इधर इधर आपी रूप राग जन रूपलोक के लिए क्या ने रूपे चाहिए ब्रह्मलोक या रूपलोक के लिए क्या ने रूप एक नैति ब्रह्मलोक के एवं
ඒවල තියෙන රාගය කියලා එකක් වෙනවා. ඒ ඇලීම. ඒක සාමාන්‍යයෙන් තේරවාදී විස්තර කරන්නේ රූප රාගය anu රූපීය ආත්ම භාවයට. ඒ බ්‍රහ්ම ලෝකයේ තියෙන ආත්ම භාවයට ඇති ඇලීම. ඒක ලෝභ චෛතසිකය කියලා කියන්නේ තේරවාදී ඇති. අරූප ලෝකයේ තියෙන ආත්ම භාවයට ඇති ඇලීම තමයි අරූප රාගය. ඒක චෛතසිකය, ලෝභ චෛතසිකය. එතකොට ඒක පරමාර්ථ ධර්ම ලෙස පරමාර්ථ ධර්ම ලෙස ගන්න. ඊළඟට සයන්ස් ආව ප්‍රශ්නේදී අර කඩායන යනකොට අපි මං හිතන්නේ විද්‍යාත්මක ක්‍රමයෙන් යනකොට අපි එනවා සබ් ඇටොමික් පාටිකල්ස් වලට. එතකොට ඒකෙදී නියු ප්‍රෝටෝනේ කියන එක හැදෙනවා ක්වාක්ස් හය ක්වාක්ස් වලට අප් ඇන් ඩවුන් කියලා. ඉලෙක්ට්‍රෝන ඉලෙක්ට්‍රෝනේ තියෙනවා. ඒ වගේම තව මියෝන් ටාවෝ කියලා ඒකේ තව පස්සේ හදන ඒවා තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් ක්වාක්ස් ඇන් ඉලෙක්ට්‍රෝන්ස් තමයි පවතින්නේ. න්‍යූට්‍රෝනයත් ක්වාක්ස් වල එකතුවක්. එතකොට වහන්සේ අවේ ඒකත් කඩාගෙන ගියම වේව් එකක්. ඒකේ මම දන්න තරමින් මෙහෙමයි ඒක ස්ථිරවම වේව් එකක් කියලා කියන්නේ. ඒකට කියන්නේ වේව් පාටිකල් ඩුවලිටි කියලා සංකල්පය තියෙන්නේ. විටක වේව් එකක් ලෙස හැසිරෙනවා, විටක පාටිකල් එකක් ලෙස හැසිරෙනවා. වේව් එකක් කියන එකේ තේරුම විද්‍යාත්මකව ගත්තොත් වේව් එකක් කියලා කියන්නේ ඒක ඒ මොනවා හරි ඒ ශක්තිපතයක් තියෙනවා නම් ඒකේ ඕන තැනක ඕන එක එක තැන්වල හම්බ වෙන්න පුළුවන් යා. හැබැයි ඒක ගිහිල්ලා ඒ වේව් එකක් කරගන්නේ ඕන තැනක තියෙන්න පුළුවන්. ඊට පස්සේ වේව් එක ගිහිල්ලා බිත්තියකට හැප්පෙනකොට එයා පාටිකල් එකක් ලෙස එක තැනකටයි හැප්පෙන්නේ ඉලෙක්ට්‍රෝනේ. ඒ නිසා ඉලෙක්ට්‍රෝන එක පාටිකල් එකක් නෙවෙයි කියලා කවුරුත් කියලා නැහැ. ඉලෙක්ට්‍රෝන එක is a particle but it behaves like a wave as well. ඒක particle wave duality කියලා කියන්නේ බැරි වෙලා හරි momentum එක ගැන ලොකු තොරතුරක් එනකොට වේව් එක ප්‍රෙඩික් කරන්න බැරි වෙනවා. වේව් එක ප්‍රෙඩික් කරනකොට මොමන්ටම් එක ගන්න බෑනේ. ඔක තමයි මේ කවුද මෙයාගේ මට විද්‍යාඥයෙක් නැහැ. ඒකේ එයාගේ තියෙන අදහස. ඒ කියන්නේ මේක හරියට මැනගන්න බෑ. ඒ නිසා අද විද්‍යාව නතර වෙලා තියෙන තැනක් තමයි ඉලෙක්ට්‍රෝන is a particle but it behaves like a wave. ඔක තමයි wave duality කියලා කියන්නේ. If possible please you can go through that. So according to Buddhism if it මේ බෞද්ධ මේක ගත්තොත් එහෙම බෞද්ධ සම්ප්‍රදාය පැත්තට ආවොත් එහෙම ඒකේ කතා කරන්නේ ඔය wave එකක behavior එක. දැන් ඊළඟ තියෙන එකක් තමයි ඔය දෙක clash වෙන තැන. According to science අපිට තියෙන මේ සියලුම ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන big bang එකේදී හටගත්තේ ඒවා. They were producing the big bang. They originated in the big bang. එතකොට ඒවම තමයි මේ ස්ථිරවම පවතින්නේ. ඒවා මේ අර ඇති වෙනව නැති වෙනව කියන සංකල්පයක් විද්‍යාවේ නැහැ. ඇති වෙන නැති වෙන සංකල්පේ තියෙනවා මේ මොනවද ඒකට කියන virtual reality කියලා. ඒ ටික ඒක වෙනම ටිකක්. මේ සාමාන්‍යයෙන් තියෙන ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන එකට කියන්නේ අවුරුදු බිලියන 13.7ක් පරණ ඒවා අපේ ඇඟේ තියෙනවා කියලා. ඉතින් බුදුදහම ඉන්නේ එතන නෙවෙයි. බුදුදහමේ තියෙන්නේ මේක ඇති වෙනවා නැති වෙනවා ඇති වෙනවා නැති වෙනවා මේ විද්‍යාවේ කියන virtual particle කියන තැන. ඉතින් ඒ දෙක සංසන්දනය කරන්නට ක්‍රමවේද පේන්නේ නැහැ මට. ඉතින් අර කිව්වත් වගේ වේව් එකක් කියලා තීරණය වෙලා නැහැ විද්‍යාත්මකවත්. වේව් පාටිකල් ඩුවලිටි එක තමයි එකට නතර වෙන්නේ. බුදුදහමේ හැටියට තියෙන වෙනම ස්ට්‍රීම් එකකින් විස්තර කරන්නේ ගති ස්වභාව ටිකක් එකතුනාම හලාපයක් ලෙස පෙනී සිටිනවා. ඒක හටගෙන නිරුද්ධ වෙනවා. ඒක පවතින කල්ලි තව එකක් හට ගන්නවා වෙනම. ඒක ඇතුලෙන් එනවා නෙවෙයි වෙනම එකක් හට ගන්නවා. ඒක නිරුද්ධ වෙනවා. ඉතින් මේ වගේ out of nothing කියලා කියන ටික හැබැයි දැන් දෙවැනි රූපය හටගන්නේ පළවෙනි රූපේ තියෙනකොට. මේක තිබ්බේ නැත්තම් මේකෙන් හටගන්නේ නැහැ කියලා කියන්නේ තේරවාදී ඇති. මේක තියෙනකොට මේකයක් හටගන්නවා. මේක නෙවෙයි මේක තියෙනකොට මේකයක් හටගන්නවා. මේකයක් හටගන්නවා කියන්නේ මේක පවතින කල්ලි මෙතන තව එකක් හටගන්නවා අලුතෙන්. ඉතින් මේකේ කැඩිල්ලක් නෙවෙයි ඒක. ওই විදිහට තමයි රූපේ පැවැත්ම තියෙන්නේ. ඇතුළට ගියාම මේක ආයෙ කඩන්නට බෑ. තියෙන්නේ ගති ස්වභාව ටිකක් විතරයි. ඒ නිසා මේක completely streams දෙකක් ලෙස කියලා මට නම් තේරෙන්නේ සන. විද්‍යාත්මක තොරතුර දැන් මේක වෙන ප්‍රශ්නේ හරින්ද උත්තරයක් දෙන්න ඕන. මේ තොරතුර තියෙන්නේ දැන් උදාහරණයකට මෙතන නම් නියුක්ලිය එක තියෙන්නේ. නියුක්ලිය කියලා කියන්නේ අපි හිතමුකෝ ක්වාක්ස් හැසිරෙන ප්‍රදේශය. ඒකත් ප්‍රදේශයක හැසිරෙන්නේ යා. එතකොට ඉලෙක්ට්‍රෝනය දැන් අර ශක්ති මට්ටම මෙහෙමනේ තියෙන්නේ සාමාන්‍ය බෙල් හැඩයටනේ. එතකොට මේ ප්‍රදේශයේ තමයි
මේ තමයි යාගේ පරාසය. එතකොට මේක ඉලෙක්ට්‍රෝනයක් තියෙනවා නම් ඒක එක වෙලාවක මෙතන තියෙන්න පුළුවන් එක වෙලාවක මෙතන තියෙන්න පුළුවන් එක වෙලාවක මෙතන තියෙන්න පුළුවන්. අර ෂූඩින්ගර්ස්ගේ කැට්ගේ එක්ස්පෙරිමන්ට් එකේ ඒක කියන්නේ මේක මේ ඕන තැනක තියෙන්න පුළුවන් පොසිබිලිටියක් තියෙනවා. ඉතින් තේරවාදයේ කෙලින්ම ටක් ගාලා ප්‍රශ්න අහන්න මම ඒකට හදිස්සි වෙන්නේ නැහැ. මොකද අපිට එහෙම ලොකු දැනුමක් නැති නිසා තේරවාදයේ ටක් ගාලා අහන්න පුළුවන් එක වෙලාවක ඉලෙක්ට්‍රෝනය ගැන තොරතුරු හොයනකොට යා මෙතන අහු වෙනවා. ඒතර මෙතන තීමේ සම්භාවිතාව නැහැ. තව වෙලාවක මෙතන අහු වෙනවා. මේ ඉපදිලා බිඳීම නෙවෙයිද කියලා කෙනෙක් අහන්නට පුළුවන්. ඉතින් ඒක මම ඒක සංසංස මොකද මම කැමති නැහැ දෙක සංසන්දනය කරන්නට. මොකද වෙනම ස්ට්‍රීම්ස් දෙකක් නිසා. ඒක කියන්නේ වේව් එකක් කියන එකේ අදහස මේ ඕන තැනක තියෙන්න පුළුවන්. එතකොට අපි කියනවා මේ හරියේදී possibility වැඩි end ඒක හම් වෙන possibility අඩුයි. එතකොට slit depress experiment එකේදී ඒක මෙහෙම යන්නේ slit double slit experiment එකේ. එතකොට මේ ඕන තැනක තියෙන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන. ඒක තමයි wave එකක් කියන එකේ අදහස. හැබැයි ගිහලා බිත්තියේ වදිනකොට යා එක තැනක විතරයි වදින්නේ. මේ හැමතැනම වදින්නේ නැහැ. මේක හෝ මෙතන වදින්නේ යා. එතකොට ඒක particle එක ලක්ෂණ පෙන්눔 කරලා තියෙනවා. ඒක නිසා භෞතිකමය නැහැ කියන එක නෙවෙයි විද්‍යාවේ අදහස. wave එකක් කියන එකේ තේරුම ඒක ඕන තැනක ඒ කියන්නේ යම් කිසි පරාසයක ඕන තැනකින් හමු වෙන්නට පුළුවන් කියන එකයි wave එකක් කියන එකේ අදහස. නැතුව ඒකේ particle ස්වභාවය නැහැ කියලා නැහැ විද්‍යාත්මකව දැනට තියෙන mainstream පිළිගත්තු reliable sources වල හැටියට duality එකෙන් එළියට ගිහිල්ලා නැහැ විද්‍යාත්මකව. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ දේශනාව තියෙන්නේ ඉතින් මේ දෙකටම ගැලපෙනවා කියන්න පුළුවන්. particle ගැන අපි කතා කරන්නේ ඒ කියන්නේ තේරවාදී හැටියට. තේරවාදී හැටියට particle එකක් අපි කතා කරා. බුද්ධ දේශනාවේ අපිට හම්බ වෙන්නේ නැහැ රූප කලාප කියලා කතාව. ත්‍රිපිටකේ. ඒතකොට ත්‍රිපිටකේ මම කියන්නේ ඉතින් ඒතර මේ particles ටිකක් තමයි තියෙන්නේ. ඒතර රූප කලාපයේ මේකක් ලෙස ගත්තොත් උදාහරණයකට. උදාහරණයට මේක රූප කලාපයක් ලෙස ගත්තොත් මේ ඉලෙක්ට්‍රෝනය මේ යම්කිසි පරාසයක හැසිරෙනවා. එතකොට අපි ඒක ගැන තොරතුරු ඇහුව ගමන් මෙතනදී අපිට අහු වෙනවා මේක මේ තැන්වල තිබීමේ සම්භාවිතාවක් නැහැ. එතකොට මෙතන විතරයි යා ඉන්නේ. හැබැයි වෙන වෙලාවක මෙතන අහු වෙන්න පුළුවන්. ඒතර කෙනෙක් ටක් ගාලා අහන්න පුළුවන් මේක බිඳුණා මෙතන අලුතෙන් හටගත්ත නෙවෙයි නේද කියලා කෙනෙක් අහන්න පුළුවන්. ඉතින් මම ඒකට එහෙම හදිස්සි වෙන්න යන්නේ නැහැ. මොකද ඒ විද්‍යාත්මක දේවල් පදනම් වෙලා තියෙන්නේ ලොකු වෙනම දැනුම් පන්දමක. අපි ඉන්නේ වෙනම තේරවාදයේ තියෙන වෙනම පදනමක. ඉතින් මේ පදනම් දෙක ගැන අවබෝධයක් යම් තියෙන හින්දා තමයි මම හදිස්සි වෙන්නේ නැත්තේ ඒවා විස්තර කරලා ඒවා ගැන තීරණ වලට එන්න. ඉතින් ඕක තමයි වේව් එකක් කියන එකේ අදහස. ඉතින් මේකට ස්කන්ධය ආවේ කොහොමද කියලාම මේක ෆීල්ඩ් එකකින් එන්නේ. ඉතින් ඒ නිසා අන්තිමට ශක්තියක් කියලා කියන්නේ නැහැ. මේක ශක්තියක් කියලා කියන්නේ ශක්තියකින් නිර්මාණය වෙච්ච පදාර්ථයක් කියලා අදහස් කරා. මේක ශක්ති ප්‍රමාණයක් කියලා කියන අදහසටත් ඇවිල්ලා නැහැ. energy and mass කියන එක දෙකක්. energy but you can create energy from mass. mass can be converted into energy කියන සංකල්පය තියෙනවා. ඉතින් ඒ නිසා මේකට ස්කන්ධය ආවේ ඒකතරා ෆීල්ඩ් එකකින් කියලා තමයි කතා කරන්නේ. ඉතින් ඒ නිසා මම පෞද්ගලිකව මේ යම් ප්‍රමාණයකට මේක අධ්‍යයනය කරපු කෙනෙක් වශයෙන් හදිස්සි වෙන්නේ නැහැ බුදුදහම් විද්‍යාවෙන් කියපු දේ බුදුදහමෙන් ඔප්පුනා ආදී තැන්වලට ඉදිරියට එනකොට බුදුදහමයි විද්‍යාවයි හම්බ වෙන්නේ නැත්නම් ඕන තියෙනවා. දැන් කාලෝකයේ වර්ණාවලිය ගත්ත ගමන් මේ දෙක සම්පූර්ණ වෙනස්. ශබ්දයේ ගත්ත ගමන් ඒකයි බුදුදහමේ කතා කරන ශබ්දයයි විද්‍යාවේ කතා කරන ශබ්දයයි දෙකක්. ඉතින් ඒ නිසා තමයි අර මේ ඔර උද්දාමයකින් බුදුරජාණන් වහන්සේ කියපු දේ ඔප්පුනා විද්‍යාවෙන් කියන තැන මම ඉන්න කෙනෙක් නෙවෙයි. නමුත් ගොඩාක් සමානකම් තියෙන තැන් තියෙනවා. එක පාටිකල් එකක් කියන virtual particle කියලා. ඒක ඉබේ එක පාට හටගෙන නිරුද්ධ වෙනවා. ඒක එකට experiment එක කරන්නේ මෙහෙම යකඩයක් තිබ්බම ඒ යකඩය එක එක පැතිවලට move වෙන්න පටන් ගන්නවා. ඒකට හේතුව තමයි මෙතන අලුතෙන් ධර්මය හටගත්ත කියලා ඒකට confirm කරනවා. මේ අවකාශයේ හැමතිස්සෙම මේ ධර්මය හටගෙන නිරුද්ධ වෙනවා. ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන ආදී නිරුද්ධ වෙනවා. හැබැයි ඒක මේ අපේ ඇඟේ තියෙන මේ ප්‍රබලයක නෙවෙයි. හැමතිස්සෙම මේක ෆ්ලක්ස් එකක් ලෙස තියෙන. ඒකට බුදුදහමේ කියන කතාවට 90%කට ළඟයි මේ කතාව. හැබැයි බුදුදහමයි එක වෙනසක් තියෙනවා. බුදුදහමේ හැටියට ඒක හටගන්නේ මෙතන තේජෝ මේ ඍතු දූපයක් තියෙනවා නම් මේක ඇතිකල්ලි මෙයා හටගන්නේ. ඒ නිසා මෙයා නිරුද්ධ වෙනවා. මෙයා නිරුද්ධ වෙන එකයි තව එකක් හටගන්නේ. ඒ නිසා මෙතන අන්තර් සම්බන්ධයක් තියෙනවා. එතන කතා කරන්නේ ඇයි අන්තර් සම්බන්ධය? ඒකයි මම කියන්නේ 100%ක් සමානත් නැහැ. හැබැයි හටගෙන නිරුද්ධ වෙනවා හැමතැනම. out of nothing කියලා කියන්නේ. ඒ නිසා මේ ඒ වගේ අර සමාන විසමකම් සහිත දෙකක් ඉතින් ওই දෙක දෙවිධයකට අධ්‍යයනය කරන්න රසවත්කමක් තියෙයි. මම හිතලා පැහැදිලි වෙන්නේ නැති කියලා උත්තරේ. මොකද එහෙම එකක් බලාපොරොත්තු වෙන්නේ නැති කියලා මම හිතේ. ඒ වගේ සංවිධාන සපර පැහැදිලි වුණා. අර ඊතර කාටි උටි දෙයක් තියෙන සංවිධාන මේ ඇස බලනකොට අර මේ ඉලෙක්ට්‍රෝනේ බිහේවියර් එක වෙනස් වෙන එක තුට්ටක් තියෙනවා මේ. ඒ කියන්නේ හැරලා බලනකොට ඇසට
පරීක්ෂණය කරනකොට ඒක වෙනස් විදියකට පේනවා පරීක්ෂණය අපි බලන්නේ නැතුව කරොත් එහෙම වෙන විදියකට වැඩ කරනවා ඔය ඒක මේ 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 වෙනම වෙනම සිද්ධාන්තයක් ලෙස මට හිතෙන්නේ ඒක සම්මත බොහොමක් තියෙනවා සාන සංසරයේ මේ පොඩි අදහස පිළිවත් කරන්න අතවරක් මේ දැන් අත්‍යවම අපි විද්‍යාව සංසන්දනය කරන්න ගියාම අපිට මතක් වෙනවා එල්සන්නම් දැන් මොන විද්‍යාවද කියලා ඊට විච්ච විද්‍යාවද අද තියෙන විද්‍යාවද එක දෙක සිද්ධාවද කියලා මොකද ඒක හැමලෑම පරිණාමයක් වත් නැහැ මම හිතන්නේ මේක අර ඕවර්ඕල් මේක ඉවෝල් වෙනකොට ටික ටික විද්‍යාව තව ටික වෙනකොට මම හිතන්නේ ඒක උදාහරණ කළාට බුද්ධාව ලං වෙවි එලා ගැතියක් තමයි මට එහෙන්නේ අපි එකකටම හරි සන්නස් දෙවසන් ඒකට මගෙන් උත්තරයක් නම් ඉතින් දෙන්න තරම් මම දැනුම මට නැහැ ඔබතුමා කියන විදිහ එකක් මේවා කියලා තිත හිතයට කැමැත්තක් තියෙනවා බල අපි දැන් අත්‍තරම කරලා වැඩක් තියෙනවා කියලා මම හිතනවා අපි දැන් විද්‍යාව කියලා අපි ගන්න මේ අද තියෙන දේ අපි ඇඩ්වාන්ස් එකට ගන්න කාලේ අවුරුදු ගානකට කලින් ඉලෙක්ට්‍රෝනවල ශක්ති ස්වභාවයක් අපි දැනගන්න ඉන්නේ නැහැ ඒක වික්‍රියක් කියලා මම හිතන්නේ නමුත් දැන් එක කියනවා ඒ ශක්තියක් වශයෙන් බිහි වෙන එක කියන්නේ අත්‍තරම ඒක හුඟක් වෙලාවට අපි ධර්මයේ සම්බන්ධයි කියන්නේ අපි ධර්මයේ අන්තිම අපි කියන්නේ ශක්තියන් ශක්තියාවන් කියලා ඒතකොට ඒක අත්‍තරම ඉතින් මම කියන්නේ විද්‍යාව තව ටික දැන් යන්නේ මේකට ලං වෙන ගැටියක් තමයි මට පේන්නේ මම හිතන්නේ ඒක තමයි